ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ තුඩුගල ඇල්ලට. ඉතින් තුඩුගල ඇල්ලට ඇල්ලේ වතුර ගන්න ඔය තියෙන ඒලා නේද? ඩ්‍රෝන් ෂොට් එකක් වාද මුලින්ම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ පායන කාලේ ඉඳ වතුර හිඳිලා තියෙන. ඉතින් ලස්සන තැනක් කළුතර දිස්ත්‍රික්කයේ තියෙන තව ලස්සන තැනක්. ඉතින් වීඩියෝ දෙක තුනක් එන්න තියෙනවා දාන්න වෙලාවක් නැහැ. මම මේක නමුත් ඉක්මනින් දාන්න ෂෝට් වීඩියෝ එකක් විදියට. ෂෝට් කියන්නේ ෂෝට් ක්ලිප් එකක් නෙමෙයි. විනාඩි දෙක තුනක වීඩියෝ එකක් විදියට මම YouTube එකට දාන්නම්. තව වීඩියෝස් 4ක් විතර එන්න තියෙනවා කියන්නේ. ෂෙෆ් කෙනෙක් ඉන්නවා. ඉතින් එයාගේ රසමනස රාමෙන් සූප් එකක් හදන වීඩියෝ එකක් තමයි මම අර දාන්නේ. weekend එකේ